හරි. එහෙනම් අපි අද එවරස් බේස් කැම්ප් දෙවෙනි වීඩියෝ එකට යමු. දෙවෙනි වීඩියෝ එකේ මම ඔයාලට කියලා දෙන්නේ එවරස් බේස් කැම්ප් එකට යනකොට මොනවද අපි අරන් යන්න ඕනේ කියලා. අරන් යන්න ඕන දේවල් ගොඩක් තියෙනවා. එතකොට එවරස් බේස් කැම්ප් එකට යන බඩු ලිස්ට් එක ඔයාලා කවදාද යන්න ඉන්නවනම් මම කියන්නේ යන්න ඉන්න කට්ටිය. අන්න ආසාවක් තියෙනවා. මොකද මම මේක මොටිවේෂන් වීඩියෝ එකක් විදිහට තමයි කරන්නේ. ඔයාලට දිරිමත් කරන්න, මොකද ලෝකයේ දකින්න travel කරන්න පොඩක් මේකෙන් පිටතර යන්න. ඉතින් ඒ මොනවද ඕනේ කියලා මම අද බඩු ලිස්ට් එක මම ඔයාලට එකින් එක පෙන්නනවා. ගෙනියන්න ඕන ලිස්ට් එක. මෙහෙන් ගන්න දේවල් තියෙනවා. සහ නේපාල් වලින් ගිහලා ගන්න දේවල් තියෙනවා. ඉතින් මොනවද කියලා අපි අද බලමු. හරි. අපි මුලින්ම බලමු මොකද්ද ගන්න ඕනේ කියලා. අයිස් කැප් එකක් ගන්න ඕනේ. මොකද වින්ටර් කියන්නේ අනිවාර්යෙන් අයිස් කැප් එකක් දාගන්න ඕනේ. අයිස් කැප් එක. එහෙම ගයිස් අයිස් කැප් එකක් ඕනේ. මොකද දන්නවා -15ට එනකන් යනවා රැට. සහ පත්පන්දු නෙමෙයි අපි යන්නේ බේස් කැම්ප් එකට. ඉතින් අනිවාර්යෙන් බේස් මේ අයිස් කැප් එක ගේන්න ඕන කියලා එලා ලිස්ට් එකේ තියෙන හින්දා මම ගත්ත එක. හරි ඒක එකයි. මේක ඇවිල්ලා ට්‍රෙකින් පැන්ට් එකක්. මේක එන මේ මැටීරියල් එක එන මේක මේ හොඳ මැටීරියල් එක මේක අර ඉවොඩ කියන්නේ මේ හොඳ මේ සීදරට රොත්තු දෙන මැටීරියල් එකක් තියෙන මේ ඇතුලේ බූලන් තියෙනවා. ට්‍රෙකින් පැන්ට් එක මේක තමයි දවස් 15ම අපි අදන් යන්න ඕනේ ගන්න ඕනේ. තව එකක් ගත්තට කමක් නැහැ. ට්‍රෙකින් පැන්ට් එකක් ඕනේ. ට්‍රෙකින් පැන්ට් නිකන් දෙනිම් නෙමෙයි. අර ජොගර්ස් ලා වගේ මේ ජොගර්ස් කියලා කියන්නේ අපි. එතකොට මේ ට්‍රෙකින් පැන්ට්ස් තව එකක් තිබ්බා මේ හොඳ මැටීරියල් මේක. ට්‍රෙකින් හොඳ ස්පෝර්ට් ටයිප්. මේ පුළුවන් තරම් මේ රිලැක්ස් විදියට ගන්න මේවා. මේ මොකද මේ අඩු වේට් එකකින් ගෙනියන්න ඕනේ. හොඳ ක්වොලිටි තියෙනවා. ඔමේ තියෙන්නේ මේ තර්මල්ස්. මේ තර්මල් තමයි අපේ බොඩි හීට් එක තියාගන්න කරන ඇඳුම. මේක මාර ෆ්ලෙක්සිබල් ඇඳුම. තර්මල්ස් ගන්න ඇති බොඩි හීට් එක තියාගන්න. මොකද අධික සීතලක අපි යන්නේ. මේ හින්දා මේ හීට් මේක ඕනේ. මේක ඔයාලට කැන්ඩි එකේදී ගන්න පුළුවන්. කැන්ඩි එකේ තියෙනවා මේක. මේ මාර ෆ්ලෙක්සිබල් ඔයාලට අල්ලනකොටත් තියෙනවා. ඒ හින්දා අපි තර්මල් එක අනිවාර්යෙන් ගන්න ඕනේ. එතකොට තර්මල් එකක් නෙවෙයි දෙකක් විතර ගන්න පුළුවන්. එකක්. එතකොට තර්මල් පැන්ට් එකක් ගන්න ඕනේ. තර්මල් පැන්ට් මේ වගේ තර්මල් පැන්ට් එකක් ගන්න ඕනේ. එතකොට රයිට් අම්මාද මේ වගේ ජැකට් එකක් ගන්න ඕනේ මේ පොඩ්ඩක්. මොකද මේක අපි ඇවිල්ලා ටී හවුස් එක. ටී හවුස් කියන්නේ අපි රැට ඇවිල්ලා ජර්නි ගිහලා ලොජ් වෙන රැ තැන. ඉතින් ලොජ් වෙන තැන රැට අපි ඇවිල්ලා අපි අඳන් ආපු අඳුම අඳන් ඉන්නත් දැන් පොඩක් ක්ලීන්ලා ඉතින් ඉන්න රැට මේ වගේ එකක් අපි ගත්තා නම් හොඳයි සීතල රොට්ටු දෙන්න. මේ හොඳයි මේ හොඳ මැටීරියල් එක කඩු ගන්න හොඳට මෙයාට කැන්ඩි එකේ තියෙන කැන්ඩි ගන්න පුළුවන්. රයිට්. ආයෙ මොනවද තව ගොඩක් තියෙනවා. මෙන්න මේවත් එහෙමයි. මොකද දවස් ගාණක් අපි ඉන්නවා ඒ ජර්නි එක. ඇඳුම් හොදන්න විදියක් නැහැ. කිසිම ඇඳුමක් හොදන්න විදියක් නැහැ. ඒ හින්දා අපි ඇඳුම් ටිකක් වැඩිපුර ගෙනියන එක තමයි හොඳ. මේකත් ජොගින් අර අපි බොටම් කියලා කියන්නේ බොටම් එක. මොකද අපි ලේයර්ස් තුනක් අඳින්න ඕනේ. එක ලේයර් එකක් තමයි තර්මල් කියන එක අපි යටටම අඳිනවා. ඊට පස්සේ ඊට උඩින් අපි මෙහෙම එකක් අඳිනවා. ඊට පස්සේ තමයි අපි අර ට්‍රෙකින් පැන්ට් කියන එක අඳින්නේ. ඉතින් මෙහෙම ආලා පුළුවන් නම් පරිම දෙකක් තුනක් වගේ ගෙනියන්න. ඒක ලයිට් වේට් එකෙන් ගන්න, හෙවි වේට් එකෙන් ගන්න. මොකද කිලෝ 15යි අපේ ෆ්ලයිට් එකේ ගෙනියන්න දෙන්නේ. ඒ හින්දා කිලෝ 15ට ෆිට වෙන්න ගන්න ඕනේ. මේ ග්ලව්ස් එකක් අනිවාර්යෙන් ගන්න ඕනේ. ග්ලව්ස් අත්‍යවශ්‍යයි. සීතලයි. අනිවාර්යෙන් යාලගේ ලිස්ට් එකේ දාලා දෙනවා ග්ලව්ස් ගන්න ඕනේ කියලා. හොඳ තික් ග්ලව්ස් එකක් ගන්න. මේ හොඳ ග්ලව්ස් එකක්. මේකට තමයි කියන්නේ ෆ්ලීස් ජැකට් කියලා. කොහොමද ෆ්ලීස් ජැකට්. මෙන්න මේක තමයි අපි තර්මල් එක ඇඳලා තර්මල් එකට උඩින් අඳින්නේ මෙන්න මේක. මේක හොඳ රෙද්දක් කියන්නේ මේ මාර ඉන්ටකට රොට්ටු දෙන සීතල තරාල දෙන හොඳ මේකක් මේක ඔයාලට දැනුම් තියෙන නැති මැටීරියල් එක හොඳයි. මේක නම් මට ලංකාවේ වා ගන්න අමාරු නා. ඒ හින්දා මේ අපේ හඳුන්න ෆ්‍රාන්ස් ආන්ටි කෙනෙක් හිටියේ ආන්ටි තමයි කියලා දුන්නේ. ආන්ටි තැන්ක් යූ කියන්න ඕනේ. අනිත් එක තමයි ඩවුන් ජැකට්. මෙන්න මේක තමයි ඩවුන් ජැකට් කියන්නේ. ඩවුන් ජැකට් කියලා කියන්නේ මේක මෙන්න මේකත් ඒ ෆ්‍රාන්ස් ආන්ටිම තමයි ගල් දුන්නේ. තැන්ක් යූ වාසර ආන්ටි. මේකත් හොඳ මැටීරියල් එකක්. මේක අපි තර්මල් එක ඇඳලා තර්මල් එකට උඩින්
මේ ෆ්ලීස් ලේයර් එක දාලා ෆ්ලීස් ලේයර් එක උඩින් තමයි මෙන්න මේක අදින්නේ. ලේස් තුනක් අදිනවා අපි. මෙන්න මේකත් අත්‍යවශ්‍යයි. මේකට කියන්නේ ඩවුන් ජැකට් කියලා. රයිට් එකක් හරි. ආයේ තියෙනවා මෙන්න මේක. මේක තමයි ට්‍රෙකින් පෝල් කියලා කියන්නේ. ට්‍රෙකින් පෝල් එකක් මම දැකලා තියෙනවා සමහර Google එකේ ගොඩක් සර්ච් කරලා බලලා YouTube එකේ thermal ට්‍රෙකින් පෝල් සමහරු ගෙනියනවා සමහරු ගෙනියන්නේ නැහැ කියලා තියෙනවා. ඒ කියන්න බෑ මොකක් හරි වුණොත් අපිට හදිස්සියේ අත්‍යවශ්‍ය වුණොත් අපිට ගෙනියන්න වෙනවා මේකක්. මොකද සමහරු දාලා තිබ්බා I am not a fan of trekking poles කියලා. trekking poles නැතු යනවා. ඉතින් එක තැනකම දාලා තිබ්බා එක්කෙනෙක්ට ඕන වුණා කියලා මෙහෙම එකක් ගෙනියන්න. මොකද ඒක පොඩි කන්දක් නගින්න. මොකද මේකෙන් 130ක් විතර බොඩි වේට් එක බැලන්ස් වෙනවා. 130ක් විතර. හරිද? එතකොට මෙන්න මේක තමයි අනිත් එක දෙකක් ඕනේ. හරිද? ඉතින් මේක නම් ලංකාවේ තියෙනවද දන්නේ නැහැ. මේක මගේ යාළුවෙක්. ඔයාලට නේපාල් වලින් ගන්න පුළුවන් ගොඩක් අඩුවට. මොකද ඒක රෙන්ට් කරනවා. පත්වන්දුවට ගොඩක් චීප් එකෙන් ගන්න පුළුවන්. එතකොට රයිට්. කප්පරි. රයිට්. මේ බොටම් ඇත්තටම බොටම් ගන්න ඕන ගොඩක්. මොකද දවස් 7ක් රෑ ඉන්න ඕනේ. ඉන්න දින අපි මේ ලංකාව වගේ නුවරඑළිය වගේ නේ ක්ලයිමේට් එක ඒ සීතල වැඩි. ඒ හින්දා අපි ලේයර්ස් 3ක් විතර ඇඳලා තමයි නිදා ගන්න ඕනේ. ඒ හින්දා තව බොටම් එක්ස්ට්‍රා 3ක් විතර ගන්න. හොඳ කඩුවට හොඳ ග්‍රාන්ඩ් තියෙනවා කැන්ඩි වලට ගන්න පුළුවන්. ඊළඟට තමයි තව තියෙනවා කියන්නේ GoPro. අනිවාර්යෙන් මේක එක්ස්ට්‍රා හොඳ ජර්නි එකක්. මේක unforgettable memory එකක්. මේක ඇවිල්ලා හයිකර්ස් ලගේ බෙස්ම ෆයිනල් ඩෙස්ටිනේෂන් එක තමයි එවරස්. ඉතින් එතන මාර සර්ච් කරලා බැලුවා සෑහෙන මාර වීඩියෝස් ෆොටෝස් ගන්න පුළුවන් මාර සීනරිස් තියෙන තැන. ඉතින් මේ අනිවාර්යෙන් GoPro එකක් ගෙනියන්න. තව දෙයක් තමයි GoPro එකක් ගෙනියනවා නම් බැටරි එක්ස්ට්‍රා 5ක්වත් ගෙනියන්න ඕනේ. මොකද සීතලට බැටරි බහිනවා. සෑහෙන බැටරි බහිනවා සීතලට. ඒකෙන්ද එයාලා සයිට් එකෙම දාලා තියෙන එක්ස්ට්‍රා බැටරි ගෙනියන්න. එතකොට මම පවර් බෑන්ක් 3ක්වත් 4ක්වත් ගෙනියන්න ඕනේ. ඒක සාමාන්‍ය ඉතින් ඒ පවර් බෑන්ක් කැපැසිටි එක 30000 වගේ න 30000 3ක් විතර හමක් නැහැ. ඊට අමතරව චිප් ගෙනියන්න 128 චිප් එකක්වත් ගෙනියන්න. සෑහෙන ඔයාලා ගන්නවනේ කොච්චර බැටරි බහිනවද හදන්දරේ. ඒකින්ද ඒක මැච් කරලා ගෙනියන්න ඕනේ. ඊට අමතරව අමෝනල් මෙන්න මේක වැදගත් එකක්. මෙන්න මේක වෙලා මේක අපේ සීතලට මොරුතු දෙන කතන්දරයක් මේක තියෙන්නේ. මෙන්න මේක වෙලා ඒ කන් දෙකයි ඔක්කොම ආරක්ෂා කරගන්න තියෙන මොකද සුදුයි බාපාන්නේ. සිගිරි ආයෙත් නෑ. උලගක්වත් දැනෙන්නේ නෑ. මොකද කව කරනවා මේ කන් ඔක්කොම කිව්වොත් උලගක්වත් වෙන්නේ නෑ. මාර සේෆ්ටියක් තියෙනවා. ඉතින් මාර මේකක් ගන්න. මේකට කියන්නේ නෙගේටර්ස් කියලා. තව මම කියනවා මේවට. මම ඔයාලට දාන්න ලින්ක් එක මේ දානකොට. එතකොට තවත් එකක් තමයි මෙන්න මේක. මෙන්න මේ මොනවද මේ? ඒවට කියන බන්දානා කියලා. ෂෝල් කියලා කියන බන්දානා කියලා කියනවා. මේ තියෙන මොකද මේ හදිස්සියට නෙමෙයි මේක අපේ මුල් හරියේදී අපි කන්ද උඩට යන්න කලින් පල්ල හැරි ඩස්ට් එක ගොඩක් වැඩිලු. ඩස්ට් එක වැඩි හින්දා මේක මේ දාගෙන යන්න එකක් ඕනේ. මෙන්න දැන් මොකද ඒ ඩස්ට් එක යනකොට කුඹුකෝ කියලා කැස්සක් හදනවලු. ඒ කැස්සට ඔරොත්තු දෙන්න තමයි මේක දාන්නේ කියලා කියනවා. ඉතින් අනිවාර්යයෙන් රෙකමන්ඩ් කරලා දෙන අපි දන්නේ නැහැ කියලා නෑ. මෙන්න ඒක යන්න කලින් මේ වගේ දෙයක් පැක් කරගන්න ඕනේ. ආයෙ මොනවද ඊළඟට අපි ගෙනියන්න ඕන එක තමයි සන්ග්ලාසස්. සන්ග්ලාසස් දෙකක් අනිවාර්යෙන් ගෙනියන්න ඕනේ. මේ ගෙනියන සන්ග්ලාසස් දෙක අතරම ෆේක් කියලා ගෙනියන්න එපා. මොකද ඔයාලා බලන්න සර්ච් කරලා Google එකේ YouTube එකේ දාලා මේ යාලගේ ලිස්ට් එකේ තියෙනවා අනිවාර්යෙන් සන්ග්ලාසස් දෙක අනිවාර්යෙන් UV ප්‍රොටෙක්ටර් දෙන්න ඕනේ. කියන්නේ පෝලරයිසර් දෙන්න ඕනේ. කියන්නේ මේ ඉරෙලියෙන් වැටෙන මේක අපිට ෆිල්ටර් වෙලා එන්න ඕනේ. කියන්නේ ඔරිජිනල් එකක් ගන්න ඕනේ. මොකද මමත් කලින් යූස් කරලා සන්ග්ලාස් ඔක්කොම මේ ෆේක් ඒවා. මොකද අපි දානියන් නිකන් normal ඉදනේ ෆේස් සන්ග්ලාස් දාන්නේ. ඉතින් ඒ හින්දා ඔරිජිනල් සන්ග්ලාස් එකක් දාන්න ඕනේ. දැන් මට මේ සන්ග්ලාසස් දෙකක් තියෙනවා. මම ඔයාලට ඕනනම් මේ හොඳ බ්‍රෑන්ඩ් එකක් තියෙනවා. සොලානෝ කියලා. ඔයාලා බලන්න මේ සොලානෝ. මේ ලංකාවේ ෆස්ට් ටයිම් මේ බ්‍රෑන්ඩ් එක තියෙන්නේ. කොහෙවත් නැහැ මේක
හොඳ මේකේ තියෙන ඕනම ටයිප් එකට හරියන මේ සන්ග්ලාසස්. ඔක්කොම බ්‍රෑන්ඩ් නිව් ඔරිජිනල්. මේක උදාහරණයක් වශයෙන් මම පෙන්නන්නම්. මේක ඇවිල්ලා ස්පෝර්ට් ටයිප් එකක්. මේක ඔක්කොම පෝලරයිස්. මේක මේ එවරස් බේස් කැම්ප් එකේ උඩට ගිහිල්ලා දාගන්න ඕන සන්ග්ලාස් දැන් මේක. මොකද මේක ඇවිල්ලා ෆුල් කවර්ඩ්. මොකද හේතුව වින්ඩ් එකෙන් කවර් කරගන්න ඕන කියලා. මොකද වින්ඩ් එක මේකට එන්නේ නැහැ. මේක හොඳට මාර ක්ලියර් එකට පේනවා. හරිද? මෙන්න මේ සන්ග්ලාස් දෙකක් ගන්න ඕනේ. ඊට අමතරව තව සන්ග්ලාස් දෙකක් ගන්න ඕනේ. normal down අපි යට ඉදි දාන්න. මොකද මේ අර වගේ සන්ග්ලාස් හැම වෙලේම දාන්න බෑ. මේ වගේ දෙක. මේ ඔක්කොම බ්‍රෑන්ඩඩ්. මේක මේ බ්‍රෑන්ඩ් එක ගන්න පුළුවන් වලට ගම් පහ තියෙනවා. JA විමල සූරිය කියලා ඔප්ටිකල් ෂොප් එකක්. ඒකේ මේ සන්ග්ලාසස් වර්ග ඔක්කොම තියෙනවා. ස්පෝර්ට් ටයිප් එකක් තියෙනවා. normal මේ වර්ගයක් තියෙනවා. ඔයාලට ඒකෙන් රෙකමන්ඩ් කරන්න මම ලින්ක් එක දාන්නම් ඒකේ. අනිවාර්යෙන් සන් ක්‍රීම් එකක් ගන්න ඕනේ. අනිවාර්යෙන් මුලින්ම ලිස්ට් එකේ තියෙන සන් ක්‍රීම් එකක් අනිවාර්යෙන් ගන්න කියලා. එතකොට wet baby wipers කියන එක තියෙනවා. මොකද නාන්න බෑ. වතුර පට්ට සීතලයි. මට සීතලයි පොඩ්ඩක් නාන්නලු හොට්ටෝඩ ගන්න පුළුවන්ලු. හොට්ටෝඩ ගන්නවා නම් එක්ස්ට්‍රා පේ කරන්න වෙලා. පේ කරන්න වෙනවා. ඒක නම් මම හිතන්නේ ඌ පොඩි වියදමක් යනවා. ඒක මම යාලා දානවා. so wet tissues wet papers ගේන්න කියලා දෙනවා. එතකොට අපිට wet tissues වලින් ජර්නි කරලා wet tissues වලින් කියලා පොඩ්ඩක් මේකෙන් ගන්න පුළුවන් කියලා. එතකොට moisturizing එකක් ගේන්න කියලා දෙනවා. සීතලට හැම ඩ්‍රයි වෙන ඉන්න. ඊට අමතරව Benadryl සමහන්. එතකොට තව දිනවා Diamex කියලා ටැබ්ලට් එකක්. ඒක high altitude වලට යනකොට අපේ මේ උන්නතාංශ උඩට යන්න නැත්නම් මේ ඔක්සිජන් අඩු වෙලා මේ ඔළුවරි දෙන්න වෙන සීන් එකක් වෙනවලු. ඒක පොඩ්ඩක් අමාරු කියලා තියෙනවා. ඒ හින්දා Diamex කියලා ටැබ්ලට් එකක්. ඒ ටැබ්ලට් එක අනිවාර්යෙන් ගන්න ඕනේ. මම ඔයාලට ඒ ලින්ක් ඔක්කොම දාන්නම්. ඊට අමතරව තව ඩයරියා ටැබ්ලට්ස් ගෙනියන්න ඕනේ කියලා තියෙනවා. පේන් කිලර්ස් ටැබ්ලට්. මොකද බැරි වෙලා හරි පිට ලූස් මොෂන් ආවොත් එහෙම සිත් ගන්න අතරේ අවුල ගොඩක් මේකෙන්ද මේ ටැබ්ලට්ස් ගෙනියන්න ඕනේ. පේන් එකක් આવොත් පේන් කිලර්ස් ගෙනියන්න ඕනේ. එතකොට තව පැනඩෝල් සමහන් මේ දේවල් ගෙනියන්න ඕනේ. ඒතකොට තව තියෙනවා මේ ජීවනී දන්නවද? ලංකාවේ ජීවනී කියලා අපි ඩේලි එක්සර්සයිස් කරනකොට අපි ගොඩක් කැලරි බර්න් වෙනකොට අපි මාද විටමින්ස් කනිජ ලවණ ඔක්කොම බර්න් වෙනින්ද ඒ ජීවනී කියන එකේ තියෙනවා අපි ඉලෙක්ට්‍රොලයිට්ස් කියලා කියන්නේ. ඒ කනිජ ලවණයකින් අපි දවසට ලීටර් 5ක් විතර බොන්න ඕන කියලා කියනවා යන ජර්නි එකේදී. මේ ජර්නි එකේදී ලීටර් 5ට ඒ ජීවනී පැකට් එකක් දාගෙන ඉවම අවුලක් නැහැ කියලා කියනවා. එහෙනම් ජීවනී පැකට් ගෙනියන්න ඕනේ. ස්ලීපින් බෑග් එකක්. ස්ලීපින් බෑග් එකක් මේ ලංකාවේ නම් මට හම්බුන්නේ නැහැ. සමහර තියෙනවා නැත්නම් නැහැ. හැබැයි ඒක -15 වලට ඔරොත්තු දෙන්න ඕනේ. ඒක මම හිතන් ඉන්නේ කත්මණ්ඩුවට ගිහිල්ලා ගන්න. ඉතින් කත්මණ්ඩුවට ගිහිල්ලා රෙන්ටින් කරන්න ඕනේ. රෙන්ට් කරන්න පුළුවන්. ඉතින් මම රෙන්ට් එක රෙන්ට් කරලා ගන්නවා හිතන් ඉන්නේ. කත්මණ්ඩුවෙන් තමයි ගන්න. ඊට අමතරව තව මොනවද? පොඩි අයිටම්ස් ටිකක් තියෙනවා. ඒක ඔක්කොම කත්මණ්ඩුවෙන් ගන්න. මම ඒ අයිටම් ටික ඔක්කොම මොනවද කියලා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්න. හරි. එහෙනම් ඔච්චර තමයි බඩු ලිස්ට් එක. මට තව මොකක් හරි මග ඇරලා තියෙනවා නම් මම ඔයාලට ඒක අනිවාර්යෙන් වීඩියෝ එකේදී හරි ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. ලින්ක් එක එකකින් දාන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එක එවරස් බේස් කැම්ප් එකෙන් අරන් එන තුරු රැඳී සිටින්න. එතකන් හැමෝටම ජය වේවා.